Right, abe belue ape chart ekhe number 7 me sindu yana atharu turedi man dakina ek ek deval wenawa me patte me yage konde hadana meya eya yage konde hadana araya taniyama paadwe pattakata ela inna man ahuwa me ai eyaage itharak konde hadanne arala meya pau kiyala ne eya napurui kamanne alu me yage konde hadana job ekak barawa inne suhandilu drama eket ehemalu den suhandi issalla ape break ekekedi suhandi ahana me yage konde patterada honda konde medin bedalada honda kiyala ek sama mar me combination yeah, thing. Yeah, we support you. Oh, I'm supportive. I'm not sure. ඒ වගේ පේනවා පෙනුමක් තියෙනවා සාමාන්‍ය ජීවිතෙත් එහෙමද ඔයා සාමාන්‍ය ජීවිතේ එහෙම නැහැ ඉතින් ඇයි ඔගොල්ලෝ hina වෙන්නේ හ සාමාන්‍ය ජීවිතේ එහෙම නැහැ නැහැ එච්චර දැන් සුහන්දි ඉස්සලා කිව්වේ ඔයා ඒ කැරක්ටර් එකට ඇඳුම් ඇඳලා ඔක්කොම කරලා ආපුවම සුහන්දිම කියන්නේ සුහන්දි මොකද කියන්නේ ඔව් මෙයා ඒ ඇඳුම ඇඳලා එහෙම කොණ්ඩේ හදලා එහෙම ආවම කැරක්ටර් එකේ විදිහට ඉන්නවා හ්ම් ඔහේ නෝ බයි හිතනවා මන්ට ගින් කතා වෙන මම ඒත් බලලා ඔයා තමයි ඒකට ගැලපෙන්නම කියලා එනවා ඒ බයි හිතන යාගේ ඒ කියන්නේ ලුක් එකට ඒක ඒ ලුක් එක ඒක ඒක වෙන්න නෝ පොඩ්ඩක් ඔය මොකද ලුක් එක කොහොමද ලුක් එක කියන්නේ ඉතින් මට කිව්වේ මෙයා වගේ අහිංසක වෙන්න එපා කියලා මෙයා වගේ අහිංසක වෙන්න එපා එපා අහ ඒක ලේසිද දැන් ඒක අභියෝගයක් විදිහට ගත්තොත් එහෙම පොඩ්ඩක් විතර අමාරුද පොඩ්ඩ හිටපු ගමන් අර පොඩ්ඩ අහිංසක ගතියනවා ඉතින් අහිංසකයිනේ අහිංසකයි නෝනේ එපා ඕගොල්ලෝම තීරණය කරන්න ඕගොල්ලෝ දැන් මේ මන්දාරම් කතාවත් එක්ක එකතුලා ඉන්නවා නම් මෙහෙ ඇත්තටම අහිංසක කොල්ල දෙන්නේ බොරු කියන්න ඕනේ නැහැ මම මේ පොඩ්ඩක් විහිළු කරාට ඇත්තටම අහිංසක කොල්ල දෙන්නේ මේ ওই විහිළුවට කියන දේවල් ගණන් ගන්න එපා ඔය දෙන්නගෙන් මේ බොයිස්ලා දෙන්නගෙන් රංගපාන්න මුලින්ම ආසාව තිබ්බේ කාටද මල්ලිටද අයියටද මට මේ මෙහෙම අපි දෙන්නම් පොඩි කාලේ කතා වෙනවා අප්පච්චින් ෆිල්ම් එහෙම ගොඩක් බලන්න ගෙනත් දෙනවා ඒතර අපි කතා වෙනවා ඉතින් අපි මේ වගේ ෆිල්ම් එකක් කරමු මේ මේවා පොඩි පොඩි අලියනවා ඒකත් එක්කම